ආයුබෝවන්, මේ පැත්ත කියන්නේ අල්නාදා 2. මේ අල්නාදා යූනියන් කෝප් එක. මෙන්න කී කටින්? This one 10 dirham each piece. කීයක් කපාගත්ත මේ ඉතින්? අල්නාදා 2 වල තියෙන NMC hospital එක ළඟ. ඔයාලත් ඇවිල්ලා කීයක් කපා ගන්න ඕන නම් මෙතෙන්ට ඇවිල්ලා කපා ගන්න. දැන් කීයක් කපාගත්තා? දැන් අපි යනවා ඩේ ටු ඩේ එකට පොඩි බඩු ටිකක් ගන්න ඕන. මේ මෙතන සහරා සෙන්ටර් එක තියෙනවා. එතන ලංකාවේ කඩයක් තියෙනවා තැප්‍රෝ බැංක් කියලා රෙස්ටුරන්ට් එකක්. මේ තියෙන. මෙන්න අපි දැන් ඔන් ඩේ ටු ඩේ එක ළඟටම ආවා. අපි මෙතනින් බයික් එක දාලා බයික් එක ලොක් කරලා යමු ඇතුළට. අපි ගත්ත බඩු ටික මේ දිරම් 54ක් ගියා මේ ටිකට. මේක ෆුල් වීඩියෝ එක ඔයාලට අපේ මීනෝ ව්ලොග්ස් YouTube channel එකෙන් ගිහිල්ලා බලන්න පුළුවන්. ඒ වගේම මතක ඇතිව අපේ මීනෝ ව්ලොග්ස් YouTube channel එක subscribe කරලා මීනෝ ව්ලොග්ස් Facebook channel එකයි මගේ TikTok channel එකයි follow කරලා තියාගන්න. එහෙනම් ගිහින් එන්නම්. ඔයාලට ජය වේවා.